right ඔබ සිලිඳන ඉතම සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා Fxhiru YouTube නාලිකාවට මම හිතන්නේ මේ වෙනකොට මගේ channel එකෙන් BTC නියත වශයෙන්ම මේ අපේ bearish run එක ඉවර වෙලා bullish run එකට මාරු වෙද්දී වෙච්ච breakout එකත් ඊට අමතරව මම බලලා LTC ඒ වගේම Cardano ඒ වගේම තමයි DYDX කියන coin තුනක update දුන්නා. එතනදී DYDX එක triple bottom න්‍යාය යටතේත් දෙවෙනි අප්ඩේට් එක මම accumulation zone එකේ demand එක supply එක break out කරපු ඒක යටතේ දුන්නා. එතකොට ඔයාලා දන්නවා අපේ Litecoin එක 100% ගියා ඒ target එකටම. ඊට පස්සේ Cardano එකත් එහෙමයි. එතන මේක ඉතාමත් විශේෂයි. මේ වෙනකොට මම හිතන්නේ 150ක වගේ ඉලක්ක දෙකක් සපුරලා තියෙනවා. එකක් DYDX එක දුන්න ස්ථානේ ඉඳලා පළවෙනි අප්ඩේට් එකේ 145ක් දෙවනි අප්ඩේට් එක විදියට මෙන්න මේක දුන්නා. ඒකත් ඔයාලා දන්නවා අපේ ප්ලෑන් කරපු ටාගට් එකට රිච් වුණා කියලා. මම මේකේ ඊළඟ අප්ඩේට් එක පසු කාලෙම දෙන්නම්. මම මෙතනදී අලුත් අප්ඩේට් එකක් දෙන්න කතා කරන්නේ. සහ මේ වෙනකොට මේ channel එකේ ග්‍රාහකයන් හරියටම ඉන්නවා 5111ක් පමණ. ඉතින් මේ රාගයන් ගැන කතා කරද්දී විශේෂයෙන් කියන්නම් මේ නාලිකාව කරන්න ප්‍රධාන හේතුව දැන් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් මමත් මේක කරන ගමන් මම ක්ලාසස් කරපු කරන කෙනෙක් සහ ඉදිරියට කරන කෙනෙක්. එතකොට මම මේ මගේ ටෙක්නිකල් එක මම කරද්දි මම රිටේල් ටෙක්නිකල් එක කරේ. එතකොට ඒක බේසික් එකේ ඉඳලා ඇඩ්වාන්ස් එක දක්වා කරා. සමහර කෝසස් වල ඩොලර් 100 පනලා අරගෙන තියෙනවා. එක්කෙනෙක්ගේ රුපියල් 50000කට වඩා මම හිතන්නේ ඒ කාලේ ගත්තොත් එහෙම දැන් ගත්තොත් රුපියල් 50000කට වඩා වැඩි ඩොලර් 150ක් වගේ වුණා මගේ කෝස් එක සමහර වෙලාවට. එතකොට ඒ කරපු ළමයි හිටියා. හැබැයි මම කෝස් එකක් කරාට පස්සේ මම සාමාන්‍යයෙන් කණෙන් අල්ලගෙන පිටිපස්සෙන් අල්ලගෙන නැහැ. මොකද එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපි ඉන්නට උගන්වනවා නම් ආය අමුතුව ගිහිලා අමුතුවෙන් ගයිඩ් කරන්න ඕන කියලා කොහෙවත් ලියලා නැහැ. සාමාන්‍යයෙන් එහෙමනේ අපි කැම්පස් එකේ ගියත් ඩිග්‍රියක් කරනවා නම් ආය මේ ලෙක්චර්ස් ලැබිලා පස්සෙන් පන්න කරනවා. ඔයාලා කැමති නම් කරගන්න. නැත්නම් යන්න. නැත්නම් රිපීට් කරන්න. නැත්නම් ආය රිපීට් එකක් දාලා ආය කරගන්න. ඔහොමනේ කියන එක තමයි සාමාන්‍ය ක්‍රමවේදය. ඉතින් මම වුණත් දෙයක් උගන්වද්දී මගේ කාල සීමාවට මම මුදලක් ගන්නවා. ඒ මුදලට අනුකූලව මම උගන්වන්න තියෙන උගන්වන. හැබැයි පසු කාලීන වශයෙන් පන්නන්නේ නැහැ. හැබැයි මගේ channel එකේ මම මේ උගන්වපු දේවල් න්‍යායාත්මක වශයෙන් මෙන්න මේ වෙළඳපොළ තුල ආයෝජනය කරන්න සුදුසුයි කියලා මම හැම වෙලාවෙම හැම කෙනාටම අප්ඩේට් දීලා දෙනවා. ඒතකොට මේ වෙනකොට මම හිතන්නේ channel එකේ අප්ඩේට් 350 පනවලා වෙන්න ඕන. මම හරියට බලලා නැහැ. ඒ සියලු එකක්ම නියත ආකෘති වලින් ලබා දීලා තියෙනවා. ඒක තමයි මේ Fxhiru YouTube නාලිකාවේ තියෙන විශේෂත්වය. ඒ වගේම තමයි කිසිසේත් මම මේ නාලිකාව කරේ නැහැ. මට මෙච්චරක් මොකද මීට අවුරුද්දකට කලින් මේ channel එකේ මං හිතන්නේ 100ක් වගේ තමයි කට්ටිය හිටියේ. හරිද? දැන් මේ වෙනකොට අවුරුද්දා මාස ගානකට මේ 5000කට වඩා ග්‍රාහකයන් ඇවිල්ලා තියෙනවා. ඒකේ විශේෂත්වය තමයි ඔය එක ග්‍රාහකයෙක්වත් මම කොහෙවත් කියලා නැහැ මම මේ subscribe කරන්න මට like දාන්න comment දාන්න කොහෙවත් මං කියලා නැහැ. ඔයාලා ඒක පැහැදිලිව දන්නවා කිසි වීඩියෝ එකක මම ඒක note කරන්නේ නැහැ කියලා. එහෙම අනිත් දේ තමයි මම ඔයාලා දකින්න ඇරේ හරි කම්මැලි. කම්මැලි කියලා කියන්නේ මේ වීඩියෝ එකක් දාද්දි මේ thumbnail එක ගත්තොත් එහෙම මේක එකම එක තමයි මම part 1 part 2 කියලා දෙන්නේ. මේකේ මේ active thumbnail එකක් නෑ. හරි ලස්සනට එහෙම එකක් නෑ. එකම එක තමයි part 1. ඒ කියන්නේ මම serious ගෙනිච්ච කවදාවත් මගේ analyze එක අරක මේ වුණාම මේම නෑ. මේකේ තියෙන විශේෂත්වය ඒක. එතකොට ඉතින් අර කෙනෙක් ඇවිල්ලා බලලා එයා දැක්ක ගමන් එයාට අනිද්දා මේක ඇතුලේ තියෙන වෙන කම්ප්ලෙක්ස්. ඒ කියන්නේ කෙනෙක්ට ලේසියෙන් අර මමත් මගේ වීඩියෝ එකක් ආයෙ බලද්දි මට ටික සමාසයෙන් මට ටිකක් අවුල් වගේ. මොකද මේ ටික hard වැඩි කතා කරනවා. හැබැයි එහෙමයි කියලා ඒ රිද්මේ වෙනස් වුණේ නෑ. මම මුල් කාලේ වීඩියෝ වල කමෙන්ට්ස් කියලා චෙක් කරලා බලන ආනේ මේ විදියට තේරෙන්නේ නැහැ. පොඩ්ඩක් තේරෙන සිංහල කතා ගන්න. එහෙම රටබයිලා ගොඩක් අය එක එක්කෙනා ගාලා නෑ. මම කවුරුත් කියන දේවල් මම ඇහුවේ නෑ. මගේ කාලේ ඉතින් මම තේරෙන අය ඇවිල්ලා බලනවානේ. හැබැයි කරපු ඒ වගේ ඉතාමත් සාර්ථක ප්‍රතිඵල මේ වෙනකොට මම හිතන්නේ භුක්ති විඳින්මින් පවතිනවා බොහෝ දෙනෙක්. ඒක මම ඉතාමත් නිහතමානීව කියන්න ඕන. ලංකාව වගේ පොඩි රටක ඉඳලා මම හිතන්නේ දෙයක් يعني මේ වගේ ටිකක් අපි කියනවා සාමාන්‍යයෙන් කම්ප්ලෙක්ස් මාකට් එකක් ටිකක් හරි අමාරු ඇනලයිස් ගන්න. සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙනම් ෆොරෙක්ස් වගේ මාකට් එකක් ගත්තොත් එහෙනම් අපිට ඒකේ ඉතාමත් පහසුයි. හැබැයි ක්‍රිප්ටෝකරන්සි මම දකිනවා හරි අපිට බලන්න ගොඩක් දේවල් දෙන්නේ. ඒ අතින් ගත්තාම මම හිතනවා ඉතාමත් හොඳ විශ්ලේෂණ රසක් දෙන්න පුළුවන් වුණා ඔයාලා වෙනුවෙන් කියලා. ඒ ගැන මම හැම වෙලාවම ආඩම්බර වෙනවා. ඉතින් පොඩි ග්‍රාහකයන් කට්ටියකුත් එකතු වෙලා ඉතින් ඒ කට්ටියට ඇත්තටම අර බේසික් කට්ටිය නෙමෙයි මම මේක කරේ යම් කිසි දන්න ප්‍රමාණයක් වෙනුවෙන්. ඉතින් ඒකට සන්තෝෂ වෙන්න ඕන. අද වෙනකොට මේ තත්ත්වයට ඇවිල්ලා ඉන්න ගැන right. දැන් අද දවසේ මම කතා කරන්න හදන්නේ ETC සම්බන්ධව. මොකද
Ethereum Classic සම්බන්ධව ටිකක් හොඳ coin එකක් විදිහට මම දකිනවා මේ වෙනකොට market එකේ තියෙන. ඒ වගේම තමයි අපි බලමු මොන වගේ technical structure එකක්ද අපිට Ethereum Classic කළා බලා ගන්න පුළුවන්කම තියෙන්නේ කියලා. right එහෙනම් අපි ඉස්සරහට යමු. right අපිට Ethereum Classic නැත්තම් ETC සම්බන්ධව කතාවේ අපි බලමු ටිකක් long term period එකකින් ඉඳලා කොහොමද අපිට මේ view එක ගන්න තියෙන්නේ කියලා right එතකොට monthly time period එකට ඇවිල්ලා බලමු කොහොමද අපිට monthly time period එක මෙයා මොන වගේ structure එකක්ද දෙන්නේ කියලා හරි monthly එක බැලුවම වලට පේනවා ඇති අපිට bullish single fin candle pattern එකක් ලබා දීලා තියෙනවා මෙයාගේ මෙයා සාපේක්ෂව අපිට monthly time period එක ගත්තොත් එහෙම ඒක හොඳ trade එක මෙතන කරන්න පුළුවන් bullish single fin කියන candle pattern එක අපිට ලබා දීලා දෙන එක ඉතාමත් හොඳ තත්ත්වයක් විදිහට මට ඔයාලට කියන්න පුළුවන් bullish single fin candle. එතකොට market එක දෙපාරක් bounce වෙනවා මෙන්න මේ කියන strong demand එක monthly demand එක වටා. monthly demand එක අපිට තියෙන ඩොලර් 14.71 න් වගේ තමයි මේ candle අපිට දෙක දීලා තියෙන්නේ. එතකොට මේක හොඳ confirmation එකක් market එකේ. මොකද monthly time period එක candle pattern ගත්තොත් එහෙනම් අපි read කරද්දී ඉතාමත් හොඳ තත්ත්වයක් තියෙනවා. ඒ වගේම තමයි මේ මෙතනදී තව දෙයක් කියන්න අවශ්‍යයි මේ ඒ bounce එක දෙන්නෙත් අපේ demand එකක් වටා. එතකොට මේ demand එක කියන්නේ නැත්තම් මේ පැත්තේදී මේක supply එකක් මේ පැත්තේදී මේක demand එක. එතකොට demand එකත් තුලින් තමයි වෙළඳපොළ මිලිහෙල යෑමෙන් පවතින්නේ. තමයි monthly time period අපිට තාමත් පැහැදිලිව බලා ගන්න තියෙන දේ වෙන්නේ. ඒ වගේම තමයි අපි යමු weekly time period. weekly time period එකට ගියාට පස්සේ අපිට weekly time period එකේ තරදේම තමයි monthly demand එක අපිට ඒ විදිහටම මෙතනදී apply කරගන්න පුළුවන්කම තිබෙනවා. පොඩක් මෙහෙනම් මෙතන අපිට evening star වගේ candle pattern එකකුත් මෙතනදී බලා ගන්න පුළුවන් මාකට drop වෙලා ඒ කියන්නේ අනිකම් fake out එකක් වගේ දීලා එතනින් උඩට reclaim කරලා ගිහින් තියනවා කියලා. ඒ වගේම තමයි මෙතන ගත්තොත් එහෙම මෙතන පොඩ්ඩක් අපිට අර පොඩ irregular shape structure එකක් තියෙද්දි හැබැයි අපි බලමු අපිට මෙතනදී මොන වගේ structure එකක්ද තියෙන්නේ කියලා. හැබැයි මම මෙතන මේ short term movement එකේ මම දකිනවා මෙතනදී අපිට මේ harmonic structure එකක් තියෙනවා කියලා. මම මෙතනදී මම ඒ structure එක apply කරනවා. මේක ටිකක් ඔයාලට තේරෙන්න පුළුවන් මෙයා කොහොමද මේ harmonic එක apply කරන්නේ කියලා. සමහර අයට හිතෙන්න පුළුවන් මේක සමහරට මෙයා මේ කරන්නේ මොන logic එක යටතේ කියලාත් හිතෙන්න පුළුවන්. right එතකොට අපිට මෙන්න මේ වගේ harmonic structure එකක් තියෙනවා. එතකොට අපි day time period එක ගිහිල්ලා බලමු ඕක ඇත්තටම මේකට apply වෙනවද කියලා. right අපිට වෙනවාද ඒක පොඩ්ඩක් හොඳ තත්ත්වයකින් මේක තුළ මේ harmonic structure එක apply වෙනවා කියලා. ඉතින් ඒක ටිකක් හොඳ දෙයක් මාකට් එක ගැන කතා කරද්දී. එතකොට මම මේ FIB අනුපාත ගැන ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. එතකොට මොනවා හරිද මේ demand එකෙන් මාකට් එක මිලේ ඉහළ යනවා නම් අපිට monthly එකේ දීලා තියෙනවා bullish structure එකක්. ඒ වගේම තමයි අපි short term period එකේ අපි මෙන්න මේ වගේ harmonic structure එකකුත් අපි පාවිච්චි කර දල වශයෙන් පාවිච්චි. එතකොට මේක හොඳ තත්ත්වයක් වෙනවා. right එතකොට මෙතනදී දැන් වැදගත්ම දේ තමයි ඊළඟට වෙනදපොළ මොන තත්ත්වයක් තුළ ඉහළ යයිද මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියනද. එතකොට දැන් මම දකිනවා සාමාන්‍යයෙන් මෙන්න මේ වගේ harmonic structure එකක් තියෙද්දී අපිට සාමාන්‍යයෙන් මේකෙදි කියනවා මෙන්න මේ point එක දක්වා මිල ඉහළ යාමක් සිද්ධ වෙන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි මෙන්න මේ වේව් එකේ 0.618 කියන golden ratio එක දක්වා වෙනදපොළ මිල ඉහළ යන්න හැකියාව තියෙනවා කියලා කියනවා. 0.618 golden ratio. ඔයාලට පේනවා ඇති මේ neck line එක නැත්තම් මෙන්න මේකේ තියෙන neck line එක ආසන්නයේ තමයි මෙන්න මේ target එක pick වෙන්නේ මෙන්න මේ හරිය. එතකොට මේක අර harmonic structure එකට apply වෙනවා හරියටම හරි. එහෙනම් මේක තමයි මෙයාගේ යන්න පුළුවන් target එක කියලා. මම හිතනවා මේක ඔයාලට පැහැදිලි කියලා. එතකොට දැන් ඕකේ අපි daily time period එකත් analyze කරා. ඊළඟට අපිට තියෙන 4 hours time period එක. අපි බලමු 4 hours time period එක අපිට මොන වගේ structure එකක්ද මෙතනදී භාවිතා කරන්න පුළුවන් කියලා. right අපිට ඉතාමත් පැහැදිලි bullish rectangle ආකෘතියක් බලා ගන්න හැකියාව තියෙනවා. මෙන්න මේ bullish rectangle ආකෘතිය ගැන කතා කරද්දී මෙන්න මේකේ entry එකක් ලබා ගන්නවා නම් අපිට කතා කරන්න ඕන වැදගත් දෙයක් තියෙනවා. ඔයාලට මෙන්න මේ පැත්තේ තියෙන leg එක මම හඳුන්වනවා
first impulsive එක මෙන්න මේ bull wave එකේ හදපු. ඊට පස්සේ second impulsive එක හදන්න නම් අපිට consolidation structure එකක් ලබා දීලා තියෙනවා. මෙන්න මේ wave එකට මේ wave එක සමාන වෙනවා. එහෙනම් මෙතනදී අපිට තේරුම් ගන්න හැකියාව තියෙන consolidation structure එකක් තියෙනවා. එහෙනම් ලබා දීලා තියෙන කෙටි කාලීන විවේකයක් වගේ දෙයක්. කෙටි කාලීන interval එකක් වගේ නිකන් පොඩි කෙටි කාලීන වමේ සිට දකුණට වෙළඳපොළ උච්චාවචනය වීම සහ ආකෘතියක් වශයෙන් ගත්තොත් එහෙම long term period එකේ monthly time period එකේ candle pattern එකකුත් weekly time period එකේ demand එක තුලත් ඒ වගේම තමයි daily time period එක වගේ weekly time period ආවට පස්සේ අපිට harmonic structure එකක් bullish ආකෘතියක් ලබා දීලා තියෙනවා. ඊට අමතරව 4 hours time period එකට ආවට පස්සේ impulsive structure එකක් නව impulsive තරංගයක් හදන්න short term market corrective stage එකක් නිර්මාණය වෙලා තියෙනවා. එතනදී මම මෙතනදී bullish rectangle නැත්නම් මේ bullish flag කියන structure එක නිර්මාණය කරනවා. එතකොට මෙන්න මේ පැත්තේ wave එකට මේ පැත්තේ wave එක අපි කියනවා සමාන වෙන්නේ යුතුයි කියලා. එතකොට මෙතනදී entry එක ලබා ගන්න නම් හොඳට මතක තියාගන්න. මෙන්න මේ ස්ථානයේ අපිට 4 hour හෝ daily bar එකක් complete වෙන්න ඕන සම්පූර්ණයෙන්ම. ඔයාලට මේක break out exact break out එක සිද්ධ වෙනවා. ඔයාලට මිලදී ගැනීමක් කරන්න පුළුවන්. එතනදී ඔයාලට මෙන්න මේ වගේ 27ක වගේ හොඳ ලාභයක් ලබා ගැනීමට හැකියාව තියෙනවා. මේක තමයි ETC සම්බන්ධව මට ඔබලාට කියන්න තියෙන්නේ. ඉතින් ඊටම සරල විශ්ලේෂණයක්. තාක්ෂණික වශයෙන් ගත්තොත් එහෙම ටිකක් අපි ගත්තොත් එහෙම අර ඇඩ්වාන්ස් මෙතඩ් මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඇඩ්වාන්ස් මෙතඩ් නෙමෙයි මොන මෙතඩ් එක පාවිච්චි කරත් බොහෝ වෙලාවට අපි මේ සප්ලයි ඩිමාන්ඩ් මෙතඩ් එකේම තමයි බොහෝ වෙලාවට මේ වැඩේ කරගෙන යන්නේ. ඉතින් ඔයාලට අර කලින් දුන්න ඇනලයිස් වගේම තමයි ඊටමත් පැහැදිලි ටෙක්නිකල් ස්ට්‍රක්චර් එකක් මෙතනදී නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඔබට හොඳ මිලදී ගැනීමක් කරන්න හැකියාව තියෙයි. ඉතින් ඔබගේ දැනුමත් මෙහෙට මුසු කොට තමන් අර අනුන් කියනවට නෙමෙයි කියන්නා කෙසේ කිව්වත් අසන්නා සී බුද්ධියෙන් සෑම විටම ඇසිය යුතුයි. ඒ කියන පදනම යටතේ මම හිතනවා ඔබලාට මේකෙන් හොඳ අප්ඩේට් එක ලබා ගන්න පුළුවන්. මොකද ඔබලා තමන් දැන්නවත් මේ මාර්ගය පෙන්නලා තියෙන්නේ. මේ කියවූ දේවල් බොහෝ 90ක් සිද්ධ වුණා. දැන් මේ ඒ වගේ ප්‍රසන්ටේජ් එකක් තියෙනවා. ඉතින් බලන්න ඔබ මිලදී ගන්නවද නැතිද කියලා ඔබගේ දැනුම මුසු කොට. ඉතින් ඔබ දැන් ටෙක්නිකල් එක දන්නවා මේ වෙනකොට. right එහෙනම් මම මෙතනින් මගේ අප්ඩේට් එක නවත්තනවා. අපි අලුත් අප්ඩේට් එකෙන් නැවත හම්බෙමු. thank you